කාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව මේ සියලු දෙනාම අදත් සූදානම් වෙන්නේ ධම්ම නදී තිත්ත ධර්ම දේශනා මාලාවේ තවත් එක ධර්ම දේශනාවක් ශ්‍රවණය කිරීම සඳහා. පින්නතුනි අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරන දායක පින්වත් පිරිස ප්‍රධානව සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන ඔබ සියලු දෙනාම ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් ධර්ම ශ්‍රවණය කරන සදහවත් ශ්‍රාවකයන් විසින් මහත් වූ බලාපොරොත්තුවක් පෙරදරි කරගෙන ධර්ම ශ්‍රවණය කළ යුතුයි කියලා දේශනා කොට වදාළ ඒ උතුම් බලාපොරොත්තුව පෙරදරි කරගෙනම ධර්ම ශ්‍රවණය කරමු. ඒ බලාපොරොත්තුව තමයි මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන අතරතුරදීම මාගේ පංච නීවරණ ධර්මයන් යටපත් වේවා, සප්ත බෝධ්‍යාංග ආදී ධර්මයන් වැඩි දියුණු වේවා. මේ දේශනාව අතරතුරදීම මට උතුම් මාර්ගයක් ඵලයක් අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාව. ඒ ප්‍රාර්ථනාව මුදුන්පත් කර ගැනීම වෙනුවෙන් අපි අදත් ධර්ම ශ්‍රවණය කරමු. පින්නතුනි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ අංගුත්තර නිකායේ අට්ඨක නිපාතේ පළමු පඤ්ඤාසකේ 4 වන වර්ගයේ එන සූත්‍රයකින්
ඒක කොටසක්. පුණ්‍යාභිසන්ද කියන සූත්‍ර දේශනාවෙන් කොටසක් තමයි අද ධර්ම මාතෘකාව බවට පත් කරගන්න කල්පනා කළේ. ඉදං භික්කවේ පංචමං දානං මහා දානං අග්ගඤ්ඤං රත්ත්‍ඤ්ඤං වංසඤ්ඤං පෝරාණං අසංකින්නං අසංකින්න පුබ්බං න සංකීයති න සංකීස්සති අප්පතුට්ඨං සමනේහි බ්‍රාහ්මනේහි විඤ්ඤෝහි. අපේ භාග්‍යතුන් වහන්සේ ඒ කරුණ ඒ විදිහට පැහැදිලි කරලා තියෙනවා. මෙයින් සඳහන් කරන්නට යෙදුනේ මහණෙනි අග්‍රයයි සලකනු ලබන්නා වූ දීර්ඝ කාලයක පටන් පවතිනා වූ දීර්ඝ කාලයක පටන් සලකනු ලබන්නා වූ මහෝත්තමයන්ගේ වංශයයි සලකනු ලබන්නා වූ පෞරාණික වූ නොමනායයි ඉවත නොදාන්නා වූ අතීත බුදුවරයන් විසින් ඉවත නොදමන ලද්දා වූ 5 දෙනෙක් වූ මේ දානියෝ මහා දානියෝ හැටියට සලකන්න පුළුවන්. ඒ දානයන් දැනුදු බැහැර නොකරති. මතුද බුදුවරයෝද බැහැර නොකරන්නාහ. ඒ දානියෝ ශ්‍රමණයන් විසින් බ්‍රාහ්මණයන් විසින් නුවණැතියන් විසින් ගර්හාවට භාජනය නොකරන ලද්දේය. පින්නතුනි මේ පැහැදිලි කිරීම තුළ මහා දාන 5ක් අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. මේ සූත්‍රයට අනුව මේ මහා දාන මොනවද කියලා කල්පනා කළොත් භාග්‍යතුන් වහන්සේ පළවෙනි දානය පිළිබඳව කරුණු දේශනා කොට වදාලා මහණෙනි මේ ශාසනයේ ආර්ය ශ්‍රාවකයා ප්‍රාණඝාතයේ හැර ප්‍රාණඝාතයෙන් වැළකුණේ වේද? මහණෙනි ප්‍රාණඝාතයෙන් වැළකුණා වූ ආර්ය ශ්‍රාවකයා අප්‍රමාණ සත්වයන්ට අභය දෙන්නෙක් වෙයි. අවෛරය දෙන්නෙක් වෙයි. නිදුක් බව දානය කරයි. අප්‍රමාණ සත්වයන්ට අභයදී අවෛරයදී නිදුක් බවදී අප්‍රමාණ අභයන්ට අවෛරයන්ට නිදුක් බවට හිමිකම් කියන්නෙක් වෙයි. මහණෙනි මෙය අග්‍රයයි සලකන්නා වූ පරණයයි සලකන්නා වූ බුද්ධාදීන්ගේ වංශයයි සලකන්නා වූ පරණ වූ දැනුදු අහක නොදමන්නා වූ මතු බුදුවරයන් විසින්ද අහක නොදමන ලද්දා වූ පළමුවන දානය පළමුවන මහා දානය මෙය නොඋවමනා වැඩකැයි දැනුදු බැහැර නොකරනු ලබන්නා වූ මතු බුදුරජාණන් වහන්සේලා විසින්ද බැහැර නොකරනු ලබන්නා වූ ශ්‍රමණයන් විසින් බ්‍රාහ්මණයන් විසින් නුවණැතියන් විසින් ගැරහීමට ලක් නොකරන ලද්දා වූ මහණෙනි මෙහි සතරවැනි වූ පින් ගලන කුසල් ගලන
තැනක් යයි භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළා. පින්නතුනි, පුණ්‍යාභිසන්ද සූත්‍රයට අයත් මේ දේශනා පාඨයේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා මහණෙනි, මේ තමයි ජීවිතයට කුසල් ගලන හතරවෙනි කාරණාව කියලා. පුණ්‍යාභිසන්ද සූත්‍රයට අනුව පුද්ගලයාගේ ජීවිතයට රැදවල් දෙකේම පින් ගලන කරුණු 8ක් අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාලා. ඒ කරුණු 8න් පළවෙනි කාරණාව තමයි බුදුන් සරණ යාම. දෙවෙනි කාරණාව තමයි ධර්ම රත්නයේ සරණ යාම. තුන්වෙනි කාරණාව තමයි ආර්ය මහා සංඝ රත්නයේ සරණ යාම. ඉතිරි කාරණා 5 පන්සිල්. මේ කාරණා 8 ඇතුළේ හතරවෙනි කාරණාව බවට පත් වෙන්නේ ප්‍රාණඝාතයෙන් වැළකීම. ඒකයි මේ පිංගලන හතරවෙනි කාරණාවයි කියලා දේශනා කොට වදාළේ. යම් කෙනෙක් ප්‍රාණඝාතයෙන් වළකිනවා නම් අනන්ත විශ්වයේ ජීවත් වෙන සියලුම සත්වයන්ට අභය දුන්න කෙනෙක් බවට පත් වෙන බව දේශනා කොට වදාලා. පින්නතුනි, අපි අතර යම් කෙනෙක් දිවි හිමියෙන් ප්‍රාණඝාතයෙන් වළකිනවා කියලා පොරොන්දුවක් බුදුරජාණන් වහන්සේට ලබලා දෙනවා නම් අන් ඒ පුද්ගලයා මේ විශ්ව ධාතුවේ කොයි තරම්නම් ජීවීන් ජීවත් වෙනවද? ඒ සියලු දෙනාටම දයාව දක්වන කෙනෙක්, කරුණාව දක්වන කෙනෙක්, මෛත්‍රිය දක්වන කෙනෙක්. මේ විශ්වයේ ජීවත් වෙන කිසිම සතෙක් ඒ පුද්ගලයා නිසා බය නොවන පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඔහු නිසා තැති ගැනීමක් ඇති නොවන සත්වයන් බවට පත් වෙනවා කියන කාරණාවයි මේ සිහිපත් කරන්න යෙදුනේ. ඔහු විසින් අප්‍රමාණ අභයන්ට උරුමකම් කියනවා කියන කාරණාව විශේෂයෙන් සඳහන් කරලා තියෙනවා. පින්නතුනි, භාග්‍යතුන් වහන්සේ නැවත දේශනා කරනවා, මහණෙනි, නැවත ආර්ය ශ්‍රාවකයා විසින් අදින්නා දාණය හැර අදින්නා දාණයෙන් වැළකුණේ වේද? කාම මිත්‍යාචාරයේ හැර කාම මිත්‍යාචාරයෙන් වැළකුණේ වේද? මුසාවාදයේ හැර මුසාවාදයෙන් වැළකුණේ වේද? මදයට ප්‍රමාදයට හේතු වන සුරාමේරය පානයේ හැර සුරාමේරය පානයෙන් වැළකුණේ වේද? මහණෙනි, මදයට ප්‍රමාදයට හේතු වන සුරා පානයෙන් වැළකුණා වූ ආර්ය ශ්‍රාවක තෙමේ අප්‍රමාණ සත්වයන්ට අභයදී, අවෛරයේදී, නිදුක් බවදී, අප්‍රමාණ සත්වයන්ට අභයදී, අවෛරයේදී, නිදුක් බවදී අප්‍රමාණ වූ අභයන්ට, අවෛරයන්ට දුක් නැති බවට හිමියෙක් බවට පත් වෙයි කියලා දේශනා කොට වදාලා අවසාන කාරණා 4 මේ විදිහට කෙටියෙන් සිහිපත් කරන්න තියෙන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා, යමෙක් මේ උතුම් සීලය තුල හික්මෙනවා නම්, මේ උතුම් සීලය අග්‍රයි කියලා
සලකනවා නම් මේ පරණ දෙයක් අතීතයේ ඉඳලා පවතින දෙයක් කියලා සලකනවා නම් බුද්ධ ආදී මහෝත්තමයන් වහන්සේලාගේ වංශයට අයිති දෙයක් හැටියට මේ සීලය යමෙක් සලකනවා නම් පෞරාණික වූ බුද්ධ ආදී මහෝත්තමයන් විසින් බැහැර නොකරන්නා වූ පෙර බුදුරජාණන් වහන්සේලා විසින් බැහැර නොකළා වූ මේ උතුම් සීලය යම් කෙනෙක් ආරක්ෂා කරගන්නවද ඒ සීලය තුළ හික්මෙනවද ඔහු ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක්. පින්නතුනි මේ සූත්‍රයේ විශේෂයෙන් සඳහන් කරනවා පංච සීලය බුදුරජාණන් වහන්සේලා කොයිතරම් උසස් ලෙස අගය කරලා තියෙනවද කියන කාරණාව. මේ උතුම් වූ පංචශීලය යම් කෙනෙක් මනාව ආරක්ෂා කරගන්නවා නම් ඔහු උතුම් සීලයක් ආරක්ෂා කරන කෙනෙක්. උතුම් සීලයක් ආරක්ෂා කරනවා කියලා කියහම විශේෂයෙන් පැහැදිලි කරනවා සියලු සත්වයන්ට අභය ලබා දෙන කෙනෙක්, නිදහස දානය කරන කෙනෙක්. යම් කෙනෙක් ප්‍රාණඝාතයෙන් වැළකුණා නම් ඔහු සකල ලෝවැසියන්ට අභය දුන්න කෙනෙක්. යම් කෙනෙක් අදත්තා දානයෙන් වළකිනවා නම් ඔහු සියලුම වස්තු හිමියන්ට අභය දුන්න කෙනෙක්. යම් කෙනෙක් පරදාර සේවනයෙන් වළකිනවා නම් පර අඹුවන්ටත් ඔවුන්ගේ ස්වාමි පුරුෂයන්ටත් අභය දෙන කෙනෙක්. යමෙක් බොරු කීමෙන් වළකිනවා නම් අනුන් නොරැවටීම ආදී වශයෙන් අභය දෙන කෙනෙක්. සුරාපානය කරන තැනැත්තා බොහෝ දෙනාට කරදරකාරියෙක්. යමෙක් එයින් වළකිනවා නම් ඒ කරදරය නොකිරීම වශයෙන් සකල මහජනතාවට නිදහස ලබා දෙන්නේ. පින්නතුනි මේ විදිහට බලනකොට පන්සිල් රකින්න පුද්ගලයා මහා දාන පහක උරුමකාරයෙක්. මහා දාන පහක හැබැයි උරුමකාරයෙක් වෙන ඔහු මනා ප්‍රීතියක් ලැබිය හැකි කෙනෙක්. වියදමක් නැතිව මහන්සියක් නැතිව දිය හැකි මහා දානයන් තමන් සතු කරගත්ත කෙනෙක්. පින්නතුනි පැහැදිලි කරනවා ආහාර දානයෙන් ලැබෙන ආනිසංසයත් මනාව ලබන්න පුළුවන්කම තියෙන්නේ සිල්වතාටමයි කියලා. යමෙක් දුස්සීලව දන් දෙනවා නම් පව්කම් වලින් විපාක ලබන්න පටන් ගන්න කාලි ඔහුගේ දානමය කුසලයේ විපාක දීමට අවකාශයක් නොලබනවා. එහෙම සඳහන් කරන්නේ යම් පුද්ගලයෙක් දම් පූජා කරනවා නමුත් ඔහු බොහෝ අකුසලුත් කරනවා. ඒ අකුසලයන් Tamanට විපාක දෙන්න ආවම මම මෙතෙක් දන් දීලා තියෙනවනි කියන කාරණාව පසෙක තියලා ඔහුට අකුසල්ම විපාක දෙනවා. පින්නතුනි අකුසල කර්ම අතර
නොයෙක් අකුසල කර්මයන් තමන්ට විපාක හැටියට පැමිණෙනකොට දිගින් දිගටම අකුසලයේ බලවත් වෙවි විපාක දෙන්න පටන් ගන්නවා. ඒ නිසා දානානිසංසය මේ අකුසලයේ විසින් දුබල කරනවා. කුසලයට එළඹෙන්න නොදී අකුසලයෙන් ඔහු තවනවා. මිනිස් ලෝකේ යම් කෙනෙක් පොහොසත් තැනක ඉපදිලා මහත් වූ ධනයකට උරුමකම් කියනවා වුණත් පින්නතුනි අතීතේ අදින්නා දාන කර්මයන් ඒ ධනය පරිහානියටපත් කරනවා. සම්පූර්ණයෙන්ම හෝ විනාශ කරලා දානවා. අතීතේ ප්‍රාණඝාත කර්මයන් නොයෙක් රෝගාදියට ගොදුරු කරනවා. නොයෙක් දුක් ඇති කරනවා. සිල්වත්ව ඉඳලා දන් දුන්නොත් දන් දෙන තැනැත්තාට එහි කුසල විපාකය කුසලානිසංසය හැමදාම ඔහුට පිහිට වෙනවා. ඒ නිසා දානමය කුසලයාගේ ඵලය දීප්තිමත්ව බැබලෙනවා. පින්නතුනි අකුසල් කර කර යමෙක් දන් දුන්නොත් ඒ දානයාගේ ආනිසංසය ඔහුට විපාක දෙනවට වඩා ඔහුට අකුසල කර්මයේ විපාක දෙනවා. සිල් නැතිකම නිසා. නමුත් තමන් දන් දුන්න නිසා භෝගාදී සම්පත් ලැබුවත් පෙර හොරකම් කිරීම ආදී කරලා තියෙන නිසා ඒ ධනස්කන්ධය බොහොම ඉක්මනට විනාශ වෙන්න පටන් ගන්නවා. ඊතා සැප සහිතව උප්පත්තිය ලැබලා හිටියත් ප්‍රාණඝාත කර්මය නිසා බොහෝම දුක්ඛිත ජීවිත ගෙවනවා. බොහෝම ධනවත් පවුල්වල ඉපදිච්ච දරුවෝ අපි දකිනවා. ඉපදිච්ච දවසේ ඉඳලම රෝගී. මව්පියන්ට ධනය තියෙන නිසා ඔවුන් සුවපත් කරන්න කියලා හිතාගෙන ලක්ෂ ගණන් මුදල් වියදම් කරනවා. නමුත් ප්‍රතිඵලයක් දකින්න හම්බෙන්නේ නැහැ. මන්ද බුද්ධික උම්මත්තක දරුවෝ දකිනවා වගේම අතපය කොරවෙච්ච දරුවෝ ඕන තරම් අපි සමාජෙ දකිනවා. අපේ බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා පෙන්නපු මේ සිල් නැති බවේ අඩුව කොහේ ඉපදුනත් විපාක දෙනවා. නරකයේ උපද්දවලා දරුණු දුක් දීලා වෙනත් කුසල කර්මයක් නිසා මනුස්ස ලෝකෙට ආවත් මනුස්ස ලෝකෙත් නොයෙක් රෝගාබාධයන්ට ගොදුරු වෙලා දුක් විඳිනවා. අන්න ඒ නිසා භාග්‍යතුන් වහන්සේ විශේෂයෙන් අපිට බොහොම අනුකම්පාවෙන් දේශනා කොට වදාලා මහණෙනි මේ උතුම් වූ සීලය ආරක්ෂා කරගන්න කියලා. පින්නතුනි ලෞතර බුදුරජාණන් වහන්සේ මහා කල්ප අසංඛ්‍ය 4,01,000ක් පාරමිතා ධර්ම සම්පූර්ණ කරන්න යෙදුනේ ලෝක සත්වයන්ට ධර්මය දේශනා කරන්නමයි. ලෝක සත්වයන්ට ධර්මය දේශනා කරන්න නිවැරදි මඟ කියලා දෙන්න සසර භයානක බව පෙන්වන්න ඔවුන් සංසාරයෙන් එතර කරන්න බෝසතාණන් වහන්සේ නමක් දරණ වීරිය මෙච්චරයි මෙපමණයි කියන කාරණාව පින්නතුනි පොතක් ජන කෙනෙකුට කොහොමවත් තේරෙන්නේ
නමුත් සකල සත්වයන් කෙරෙහි මොන තරම් අනුකම්පාවක් මොන තරම් දයාවක් ඇති නිසාද අතටපත් නිවන අත්හැරලා නැවත සසරට බහි මේ කරුණ අපට කියලා දෙන්න. ස්වභාව ධර්මයාගේ හැසිරීම ගැන අපිට කියලා දෙන්න. විශ්ව න්‍යාය ධර්මය අපිට පැහැදිලි කරලා දෙන්න. අන්න ඒ නිසයි ප්‍රාථමික සීලයක් හැටියට අපේ බුදුරජාණන් වහන්සේ මේ පන්සිල් පිළිබඳව විශේෂයෙන් අපට කරුණ දේශනා කොට වදාළේ. මං හිතන ප්‍රාථමික සීලයක් කියලා සඳහන් කළේ මේ සිල්පද පහට පල්ලෙහින් තවත් සීලයක් ගැන සඳහන් කරලා නැහැ. නිරන්තරයෙන් ආරක්ෂා කරගත යුතු සීලයක් පන්සිල්. එතනින් පටන් අරගෙන ඉහළට ගමන් කරන්න භාග්‍යතුන් වහන්සේ විශේෂ ආකාරයෙන් සීලය තව කරුණු එකතු කරමින් දක්වලා තියෙනවා. නමුත් පන්සිල් වලින් පහළට සීලයක් දක්වලා නැහැ. ඒකයි මම ප්‍රාථමික සීලය කියලා සඳහන් කළේ. නමුත් යමෙක් පන්සිල් ආරක්ෂා කරනවද ඔහු පන්සිල් ආරක්ෂා නොකරන්නන් අතර ඉතාමත්ම උසස් පුද්ගලයෙක්. යම් කෙනෙක් බ්‍රහ්මචර්ය පංචශීලය ආරක්ෂා කරනවා නම් ඒ කියේ පින්නතුනි කාමේ සුමිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන කාරණාව වෙනුවට අබ්‍රහ්මචර්යා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා සමාදන් වෙලා ඉන්නවා නම් ඔහුගේ සීලය ඊටම ඉහළයි. එවන් සීලයක් ආරක්ෂා කරන කෙනෙකුටත් වඩා අෂ්ටාංග උපෝසත සීලය ආරක්ෂා කරන කෙනෙක් උසස්. නවාංග උපෝසත සීලය ආරක්ෂා කරන කෙනෙක් තවත් උසස්. ගෘහස්ත දස සීලය, සාමණේර දස සීලය, උපසම්පදා සීලය ආදී වශයෙන් ඉහළට මේ සිල් ආරක්ෂා කරන යම් පුද්ගලයෙක්ද ඒ පුද්ගලයා ඊට උසස් මට්ටමින් භාග්‍යතුන් වහන්සේ දක්වලා තියෙනවා. කෙසේ වෙතත් යටත් පිරිසින් ගිහි ජනතාව තුළ පංච සීලයවත් නිරන්තරයෙන් ආරක්ෂා විය යුතුයි. සතර අපායෙන් බේරෙන්න. සුගතියෙන් සුගතියට ගමන් කරන්න. කියන කාරණාවයි ඒ පැහැදිලි කරලා තියෙන්නේ. පින්නතුනි මේ පංචශීලය යම් කෙනෙක් ඊටාම උනන්දුයින් ආරක්ෂා කරගන්නවද ඒ සිල් මත පිහිටනවද පින්නතුනි ඒ මොහොතත් මහත් පුදුම ආනිසංසදායකයි. ඒ පිළිබඳව කරුණු දැක්වෙන සීලේ ආනිසංස කතා ධර්මයේ තුල බොහෝම සඳහන් කරලා තියෙනවා. පිළිදෙල එක කාරණාවක් සිහිපත් කළොත් දිව්‍ය ලෝකෙට ගියපු වෙලෙන්දු පිළිබඳව කාරණාවක් ධර්මයේ සඳහන් කරනවා. මරණාසන්නයේදී පන්සිල් සමාදන් වීමෙන් දෙව්ලොව ගිය වෙලෙන්දු පිරිසක් පිළිබඳව. අපේ බුදුරජාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමේ වැඩ ඉන්න කාලේ වෙලෙන්දු 700 දිනක් නැවක නැගිලා විදේශ රටකට වෙළඳාමේ ගියා. පින්නතුනි සැඩ සුළඟ නිසා
කුණාටුවකට අහුවීමෙන් ඔවුන්ගේ නැව ඉතා වේගෙන් මහා සමුද්‍රයේ මැද්දටම ගසාගෙන ගියා. රළ පහරේ වේගය ඉතා අධික නිසා මුහුද මැද්දේ මේ නැවට වතුර පිරෙන්න පටන් ගත්තා. නැවේ හිටපු අය බොහෝම බීතියටපත් වුණා. තම තමන් අදහන, තම තමන් විශ්වාස කරන, තම තමන් ගරු කරන දෙවියන්ට ඔවුන් දුක කියන්න පටන් ගත්තා. විලාප කියන්න පටන් ගත්තා. අඬන්න පටන් ගත්තා. පින්නතුනි, මේ නැවේ හිටපු එක පුද්ගලෙක් මේ මහා භයානක අවස්ථාවේ මට පිහිටක් ඇද්ද කියලා හිතුවා. තමන් විසින් ආරක්ෂා කරන පිරිසිදු සරණ සීලය ඔහුට මතකයට ආවා. ඒ නිසා ඊටාම නිර්භයව බද්ධ පර්යංකයෙන් වාඩි වෙලා අන් අයගේ විලාපේ දිහා මේ පුද්ගලයා බලාගෙන හිටියා. අනිත් අය මරණ බයෙන් කෑකෝ ගහමින් විලාප තියෙනකොට ඊටා නිර්භීතව එක තැනක වාඩි වෙලා ඉන්න මේ පුද්ගලයා දැකපු අනික් මේ නැවේ හිටපු මිනිස්සු මේ පුද්ගලයාගෙන් අහනවා, මේ තරම් භයානක අවස්ථාවකට මුහුණ දීලත් ඔබට බයක් නැත්තේ ඇයි කියලා. ඒ වෙලාවේ සඳහන් කරනවා මේ පුද්ගලයා, මම මේ නැවට ගොඩ වෙන්න දවසේ මහා සංඝරත්නයට දන් දීලා සරණ සීලයේ සමාදන් වෙලා යාවි. ඒ නිසා මට බයක් නැහැ. ඒ වෙලාවේ මේ මිනිස්සු අහනවා, මිත්‍රයා, ඔබට පිහිට වෙන ඔබේ ඔය සරණ සීලය අපට තේරෙන්නේ නැද්ද කියලා. ඒ වෙලාවේ මේ පුද්ගලයා කියනවා, මොකද තේරෙන්නේ නැති? හැම දිනාටම තේරෙනවා. හැම දිනාටම මේ උතුම් සරණ සීලයේ සමාදන් වෙන්න පුළුවන් කියලා. ඒ වෙලාවේ අර සියලු දෙනාම ඉල්ලීමක් කරනවා, අනේ අපිත් ඒ උතුම් සරණ සීලයේ පිහිටවන්න කියලා. ඒ වෙලාවේ මේ සිල් සමාදන් වෙලා හිටපු සිල්වත් ගුණවත් පුද්ගලයා තමන් එක්ක නැවේ ඉන්න 700ක් පිරිස කොටස් 7කට බෙදුවා. එක කොටසකට 100 කොටස් 7කට බෙදුවා. එක වරකට 100 දෙනෙකුට තිසරණ සහිත පන්සිල් සමාදන් කෙරුවා. ඔවුන් අතරින් පළමුවෙන්ම පන්සිල් සමාදන් කරවපු 100 දෙනා තමන්ගේ පාදී ඇස්වටේ දක්වා වතුර තියෙන වෙලාවේ තමයි සිල් සමාදන් වුණේ. දෙවෙනි 100 දෙනා සිල් සමාදන් වෙනකොට ඔවුන්ගේ ධන පමන ප්‍රදේශයට වතුර ඇවිල්ලා තිබුණා. තුන්වෙනි 100 දෙනා සිල් සමාදන් කරවනකොට ඒ පුද්ගලයන්ගේ තුනටිය පමණ වතුර ඇවිල්ලා තිබුණා. හතරවන 100 දෙනා සිල් සමාදන් කරවන වෙලාවේ ඔවුන්
ඔවුන්ගේ නාභිය දක්වා පමණ වතුර පිරීලා තිබුණා. පස්වෙනි කණ්ඩායම සිල් සමාදන් කරනකොට ඔවුන්ගේ බෙල්ල පමණ දක්වා වතුර ඇවිල්ලා තිබුණා. පින්නතුනි පස්වෙනි 100 දෙනා සිල් සමාදන් කරනකොට ඔවුන්ගේ මේ පපුව මට්ටමට ජලය පිරීලා තිබුණා. 6 වෙනි කණ්ඩායම සිල් සමාදන් කරනකොට ඔවුන්ගේ බෙල්ල පමණ ප්‍රදේශයට ජලය පිරීලා තිබුණා. 7 වෙනි කණ්ඩායම සිල් සමාදන් කරනකොට යම්තන් ඔවුන්ගේ කටට වතුර එන්න නොයන ගානට වතුර පිරීලා තිබුණා. කොහොම නමුත් අර සත්පුරුෂයා සියයේ කණ්ඩායම් වලට බෙදාපු කණ්ඩායම් 7ටම තිසරණ සහිතව පන්සිල් සමාදන් කෙරෙව්වා. හැම දෙනාම තිසරණ සහිතව සිල් සමාදන් කරවලා ඔහු සඳහන් කරනවා මිත්‍රවරුනි නුඹලාට වෙනත් පිහිටක් නම් නැහැ. නුඹලාට මේ වෙලාවේ තියෙනවා නම් පිහිටක් ඒ එකම පිහිට මේ සීලේ පිහිට පමණයි. ඒ නිසා සමාදන් වුණ සීලේම මනාව මෙනෙහි කරන්න. ඔව් සියලු දෙනාටම ඇහෙන්නේ හයියෙන් ශබ්ද නගලා කිව්වා. පින්නතුනි 700ක් දෙනා වෙලින්දු එදා ඒ සාගරයේ මැද්දේ දියේ ගිල්ල මැරුණා. නමුත් මරණය පෙනිපෙනී සමාදන් වුණ සීලේ ආනුභාවය නිසා තවතිසා දෙව්ලොව උප්පත්තිය ලැබුවා. ඒ හැම දෙනාගේම විමාන එක ආසන්නයේම පහළ වුණා කියලා සඳහන් කරනවා. මේ අය සීලේ පිහිටපු ඒ සත්පුරුෂයා මොවුන්ගේ ගුරුවරයා හැටියට හැඳින්වී. ඒ ආචාර්යවරයාගේ විමානයේ යොදුන් 100ක හතරන් විමානයක් වුණා. අනික් අයට සිල් සමාදන් වුණ ක්‍රමේ හැටියට මිටි වූ විමානයන් පහළ වුණා කියලා සඳහන් කරනවා. සියලු දෙනාම සමාදන් වුණ සීලය මනාව මෙනෙහි කරලා ඒ සීලය තමන්ගේ එකම සරණ බවට පත් කරගත්ත නිසා මේ අයට පහළ වූ විමාන ක්‍රමයෙන් 12 යොදුන් පමණ විමාන පහළ වෙලා තිබුණා. ඒ අන්තිමට සිල් ගත්ත පිරිසට පහළ වුණ විමාන තමයි 12 යොදුන් පමණ වුණේ. ගුරුවරයාගේ විමානය 100ක් යොදුන් පමණ. දෙවැනියට සිල් ගත්ත කණ්ඩායමේ විමාන ඊට ටිකක් අඩුයි. තුන්වෙනි කණ්ඩායමේ විමාන ඊට වඩා ටිකක් මිටි. හතරවෙනි කණ්ඩායමේ, පස්වෙනි කණ්ඩායමේ, හයවෙනි කණ්ඩායමේ විමාන ක්‍රමක්‍රමයෙන් කුඩා වෙවි ඇවිල්ලා අන්තිමට සිල් සමාදන් වෙච්ච කණ්ඩායම වතුර කටට එන නොයන තරමේ තියෙන වෙලාවේ තමයි සිල් ගත්තේ. ඒ අය වෙනුවෙන් පහළ වෙච්ච විමාන 12 යොදුන් පමණ තිබුණා කියලා සඳහන් කරනවා. පින්නතුනි මේ දෙවියෝ උපන් අවස්ථාවේ දිව්‍ය ලෝකේ උපන් අවස්ථාවේ තමන් කළ කුසලය මොකක්ද කියලා ආවර්ජනය කරලා බැලුවා. උතුම් වූ පංචශීලය සමාදන් වීම නිසා මෙවන් උතුම් තැනකට එන්න ලැබිච්ච බව ඔවුන් දැනගත්තා.
ඒ උතුම් සීලයේ Taman පිහිටෙව්වේ කවුද? Taman සරණ සීලයේ පිහිටවපු මේ ආචාර්යවරයා නිසා අපි මේ සම්පත් ලැබුවා කියලා දැනගත්තා. Tamanගේ ආචාර්යවරයාගේ ගුණය සම්මා සම්බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කළ යුතුයි. ඔවුන් කල්පනා කළා. මේ සත්පුරුෂයා අපිව මුදාගත්තා. ඒ ගුණය භාග්‍යතුන් වහන්සේට කිව යුතුයි කියලා කල්පනා කළා. එදා රාත්‍රියේම බුදුරජාණන් වහන්සේ වෙතට පැමිණිලා එයින් 6 දෙනෙක් ආචාර්යවරයාගේ ගුණය බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කළා. බුදුරජාණන් වහන්සේ ළඟ ආචාර්යවරයාගේ ගුණය ප්‍රකාශ කරන මේ දෙවිවරු එක්කෙනෙක් එක ගාථාව බැගින් ගාථා 6කින් භාග්‍යතුන් වහන්සේට මේ කරුණ පැහැදිලි කරනවා. පළවෙනි කෙනා සඳහන් කරනවා සබ්බි රේව සමාසේත සබ්බි කුබ්බේත සන්තවං සතං සද්ධම්ම මඤ්ඤාය සෙය්‍යා හෝතීන පාපියෝ. පින්නතුනි සඳහන් කරනවා ඒ ගාථා රත්නයෙන් සත්පුරුෂයන් හාම එක්වව්. සත්පුරුෂයන් හාම මිතුරුකම් පවත්වව්. බුද්ධාදී සත්පුරුෂයන්ගේ පංචශීලයේ දස සීලාදී සද්ධර්මය දැන ගැනීමෙන් දියුණුවක්ම වේ. පිරිහීමක් නම් නොවේ. පින්නතුනි දෙවනි දිව්‍ය පුත්‍රයාත් සඳහන් කරනවා බුදුරජාණන් වහන්සේ ළඟ මෙහිම සබ්බිරේව සමාසේත සබ්බි කුබ්බේත සන්තවං සතං සද්ධම්ම මඤ්ඤාය පඤ්ඤා ලබ්ධති නාඤ්‍යතු. සත්පුරුෂයන් හාම එක්වව්. සත්පුරුෂයන් හාම මිතුරුකම් පවත්වව්. බුද්ධාදී සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන ගැනීමෙන් ප්‍රඥාවම ලැබී. වැලි ආදියෙන් තෙල් ආදිය නොලැබෙන්නාක් මෙන් අනිකකින් ප්‍රඥාව නොලැබී. එනිතන සඳහන් කරන්නේ සද්ධර්මය දැන ගැනීමෙන්ම ප්‍රඥාව ලැබෙන බවයි. තුන්වෙනි දිව්‍ය පුත්‍රයාත් සඳහන් කරනවා බුද්ධාදී සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන ගැනීමෙන් ශෝක මැද්දේ ශෝක නොකරයි. හතරවෙනි දිව්‍ය පුත්‍රයා සඳහන් කරනවා සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන ගැනීමෙන් නෑයන් මැද බබලයි. පස්වෙනි දිව්‍ය පුත්‍රයා සඳහන් කරනවා බුද්ධාදී සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන ගැනීම සත්‍යෝ සුගතියට ගෙන යයි කියලා. අන්තිම දිව්‍ය පුත්‍රයා සඳහන් කරනවා බුද්ධාදී සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන ගැනීමෙන් ඉතා දීර්ඝ කාලයක් සැපයම ලබන්න වාසනාව උදා වෙනවා කියලා. අපේ බුදුරජාණන් වහන්සේ ඒ හැම දිනම සඳහන් කරපු ඒ ගාථාවන් නිහඬවම අහගෙන හිටියා. අන්තිමට බුදුරජාණන් වහන්සේ ඒ සියලු දෙනාගේම ප්‍රකාශයන් නිවැරදි බවත් යහපත් බවත් දේශනා කරලා අපින්ද ගාථාවක් අහන්න
කියලා සඳහන් කළා. ඔබලාගේ ප්‍රකාශයන් ඊටම නිවැරදි. ඔබලාගේ ප්‍රකාශයන් සත්‍යයි. ඒ ගැන මගෙනුත් යමක් අහන්න. දෙවිවරු බුදුරජාණන් වහන්සේට ආරාධනා කරනවා. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ මේ ගැන යමක් භාග්‍යතුන් වහන්සේත් දේශනා කරන්න කියලා. භාග්‍යතුන් වහන්සේත් කාරණාවක් මේ වෙලාවේ දේශනා කොට වදාලා. සබ්බිරේව සමාසේත සබ්බි කුබ්බේත සන්තවං සතං සද්ධම්ම මඤ්ඤාය සබ්බ දුක්ඛා පමුංචති. සත්පුරුෂයන් සමගම එක්වව් සත්පුරුෂයන් හාම මිතුරුකම් පවත්වව් සත්පුරුෂයන්ගේ සද්ධර්මය දැන යම් කෙනෙක් කටයුතු කරන්නේද ඔවුන් සියලු දුක්ඛයන්ගෙන් මිදෙන බව භාග්‍යතුන් වහන්සේ දේශනා කළා. දේවතාවෝ භාග්‍යතුන් වහන්සේගේ දේශනාව අහලා පින්නතුනි වඩාත් සතුටු වෙලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා භාග්‍යතුන් වහන්සේ වටා තෙවරක් ප්‍රදක්ෂිනා කරලා බුදුරජාණන් වහන්සේ ළඟින් අතුරුදහන් වෙලා ගියා. මේ කතාව දේවතා සංයුක්තකයේ තමයි සඳහන් වෙන්නේ. පංචශීලයේ ආරක්ෂා කරපු නිසා ඒ අයට ලැබුණ යහපත පින්නතුනි කෙටි කාලයක් සුළු වෙලාවක් සිල් ආරක්ෂා කළේ. මරණය පෙනිපෙනි ඒ අය මේ පංචශීලයේ සමාදන් වුණේ. ඒකාන්තයෙන්ම තව මොහොතකින් මැරෙනවා. ජලයේ ගිලිලා මැරෙනවා. පළවෙනි කණ්ඩායම තිසරණ සහිතව පන්සිල් සමාදන් වෙන වෙලාවේ ටික ටික ජලයේ ගිලෙන මොවුන් ඇස් වටේ ළඟට ජලය ඇවිල්ලා. දන මඩල ළඟට ජලය ඇවිල්ලා දෙවෙනි කණ්ඩායම. තුනටිය ළඟට ජලය ඇවිල්ලා. පපුව මට්ටමට ජලය ඇවිල්ලා. බෙල්ල මට්ටමට ජලය ඇවිල්ලා. වතුර පෙවෙන නොපෙනෙන මට්ටමට ජලය ඇවිල්ලා. මොන තරම් කෙටි වෙලාවක්ද ඔවුන්ට තව ජීවත් වෙන්න තිබුණේ. පින්නතුනි ඒ අයට විතරක් නෙමෙයි මේ සීලයේ සරණ පිහිට එදත් ඒ වගේමයි අදත් ඒ වගේමයි අනාගතයටත් ඒ වගේම තමයි. අන්න ඒ නිසා මේ උතුම් වූ පංචශීලය භාග්‍යතුන් වහන්සේ අපට දේශනා කොට වදාළි දුකින් පිරිච්ච භයානක සසරින් එතර වෙන්න හොඳ යාත්‍රාවක් බවට පත් කරගන්න. සංසාර සාගරයේ තරණය කරන්න දුක් සයුරින් එතර යන්න සුගතියෙන් සුගතියට යන්න මේ යාත්‍රාව ප්‍රයෝජනයට ගන්න පුළුවන්. පින්නතුනි අපිත් මේ උතුම් වූ පංචශීලය දිවි හිමියෙන් ගරු කරනවා නම් අපිත් මොනතරම් ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ බවට පත් වෙනවද? සිල්පද 5යි තියෙන්නේ. පින්නතුනි එයින් එකක් කැඩෙනවනම් අර යාත්‍රාවේ පොඩි සිදුරක් තියෙනවා. දෙකක් කැඩෙනවනම් ඒ යාත්‍රාවේ තව සිදුරක් තියෙනවා. සමහර අය අපිට කතා කරනකොට කියනවා මම පන්සිල් ආරක්ෂා කරන්න උත්සාහ කරනවා. මම මේ සිල්පද නම් ආරක්ෂා කරගන්නවා. නමුත් මේ සිල්පද දෙක තවම කැඩෙනවා. මේ සිල්පදේ රකින්න එක තමයි අමාරු. මෙහෙම කරුණු දක්වනවා. එනතුනි මම සඳහන් කළේ ඒකයි
අපි කවදා හරි දවසක මැරෙනවා. සසර බොහොම භයානකයි. සුගතියට යන්න තියෙන මේ යාත්‍රාවේ සිදුරු තිබුණොත් කොයි වගේ තත්ත්වයක් උදා වෙයිද කියන එක ඔබම තීරණය කළ යුතුයි. යමෙකුට පුළුවන් නම් තිසරණ සහිතව මේ උතුම් පංචශීලය ආරක්ෂා කරගන්න ඔහු තමයි මේ ලෝකේ හැබෑම දක්ෂයා. හැබැයි දක්ෂයන් අතර ඔහු එක කෙනෙක්. ඊට වඩා උසස් සීලයකට යනවා නම් යම් කෙනෙක් ඔහු මොවුන්ට වඩා දක්ෂයි. අපි මේ කාරණාව මුලින් සිහිපත් කළා. සීලේ මට්ටමින් මට්ටමට කොහොමද ඉහළට යන්නේ කියන කාරණාව. අපේ භාග්‍යතුන් වහන්සේ මේ කරුණ මේ විදිහට අපිට මනාව දක්වනකොට මේ සීලය පිළිබඳව තව බොහෝ කරුණු දේශනා කරලා තියෙනවා. මේ සිල් ආරක්ෂා කරගන්න එක මොනතරම් වටිනවද? මොනතරම් සුවයක් අපිට උදා කරලා දෙනවද? සංයුත්ත නිකා අට කතාවෙත් තවත් වටිනා කාරණාවක් පැහැදිලි කරනවා. කාශ්‍යප බුදුරජාණන් වහන්සේගේ ශාසනය පවතින කාලේ එක ගම්වැසි පුද්ගලෙක් තමන් පිටිපස්සෙන් හොරු 500 දෙනෙක් එළවගෙන එනකොට හැඟවීමට තැනක් හෝ පිහිටක් තමන්ට නැති නිසා වනාන්තරේ ගල් තලාවක් මත වාඩි වෙලා එක්තරා අරණ්‍යයක භික්ෂූන් වහන්සේ නමක් දැකලා උන්වහන්සේ වෙතට ගිහිල්ලා උන්වහන්සේට වැඳලා කියනවා, ස්වාමීනි මට පිහිට වෙනසේක්වා. උන්වහන්සේ අහනවා, නුඹලාට සීලයට වඩා පිහිට වෙන දෙයක් නැහැ. සීලයට වඩා පිහිට වෙන තවත් පිහිටන්න පුළුවන් තව තැනක් නැහැ. ඒ නිසා සියලු දෙනාම උතුම් වූ පන්සිල් සමාදන් වෙන්න කියලා. පින්නතුනි, හොරු 500ක් හඹාගෙන එන්නේ ගම්වැසියෝ. ගම්වැසියන්ගේ පිරිස වැඩි. හොරුන්ට ඒ ගම්වැසියොත් එක්ක කරට කර හැපෙන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා තමයි ජීවිතේ හොයාගෙන දුවන්නේ. පිහිටක් කොහෙන්වත් දැක්කේ නැහැ. ස්වාමින් වහන්සේ දැකලා බේරගන්න කියලා කිව්වා. උන්වහන්සේ ඒ සියලු දෙනාටම තිසරණ සහිත පන්සිල් සමාදන් කෙරෙව්වා. ස්වාමීන් වහන්සේ අන්තිමේ සඳහන් කළා, උඹලාට තියෙන එකම රැකවරණේ මේ සමාදන් වුණ සීලයයි කියලා. මේ පිරිස ස්වාමීන් වහන්සේට වැඳලා තමන්ගේ සීලය මෙනෙහි කර කර වනාන්තරයේ මැදින් පිටත් වෙනකොට පසුපසින් ආපු පිරිස ඔවුන් කොටු කරගත්තා. සියලු දෙනාටම පහර දීලා ජීවිත හානි කළා. පින්නතුනි, හැම කෙනෙක්ම මරණයත් සමගම දෙව්ලොවම උපදිනවා. සමාදන් වුණ සීලය ආරක්ෂා කර ගැනීමේ චේතනාව යමෙක් තුල බලවත්ද, ඒ බලවත් කුසල චිත්තය මොනතරම් ප්‍රබලද? පින්නතුනි, ලෝතර බුදුරජාණන් වහන්සේ ඔබ අප කෙරෙහි ඊ타ත්ම අනුකම්පාවයි මේ දහම් කරුණ අපට දේශනා කොට වදාලා. බුදුරජාණන් වහන්සේ මේ උතුම් සීලය ගැන මේ විදිහට කරුණ අපට දේශනා නොකළා නම්
සතර අපායෙන් මිදෙන මඟ කවුරු අපේ වහන්නේද? සුගතියට ඇතුළු වෙන දොර අපි වෙනුවෙන් කවුරු අරින්නේද? පින්නතුනි, භාග්‍යතුන් වහන්සේ ගැන අප්‍රමාණ ශ්‍රද්ධාවක්, අප්‍රමාණ ගෞරවයක් ඇති කරගෙන බුදුරජාණන් වහන්සේ පිළිබඳව විශ්වාසය තියලා මනාව තිසරණෙහි පිහිටලා මේ උතුම් පංචශීලයේවත් දිවිහිමියෙන් ආරක්ෂා කරන්න උත්සාහ කරන්න. කවදා හරි දවසක ඔබේ ජීවිතයේ මරණයෙන්ම කෙරවල වෙන බව සත්‍යයි. එදාට ඔබට කිසි කෙනෙකුගෙන් සරණකුත් නැහැ. කිසි කෙනෙකුගෙන් පිහිටකුත් නැහැ. කාටවත් ඔබ මරණයෙන් බේරගන්න පුළුවන් කමක් නැහැ. ඔබට තියෙනවා නම් සරණක්, ඔබට තියෙනවා නම් පිහිටක්, ඔබ ආරක්ෂා කරගත්තේ සීලේ සරණ. ඒ සීලේ රැකවරණයයි ඔබට තියෙන්නේ. සම්පූර්ණ කරගත්තේ ගුණධර්ම වල රැකවරණයයි ඔබට තියෙන්නේ. ආන්ගේ නිසා ඔබ අසරණ වෙන දවස කවද්ද කියලා දන්නේ නැහැ. හෙටට කල් නොතිය අදම තිසරණ සහිත උතුම් පංචශීලය මනාව සමාදන් වෙලා දේ හිමියෙන් ඒ සීලය ආරක්ෂා කරන්න භාග්‍යතුන් වහන්සේට පොරොන්දු වෙන්න. පින්නතුනි, ධර්මයේ සඳහන් කළේ ඒ පොරොන්දුව පිහිටවලා ඔබ නැගිටිනකොට යම් කෙනෙක් පසුපසින් ඔබට පහර දීලා ජීවිතක්ෂයට පත් කළත් ඔබ සුගතිගාමී කරන බවයි. ධර්ම දේශනාවට තියෙන කාලය නිමා වෙලා තියෙන නිසා ධම්මනදීතිත්ත ධර්ම දේශනා මාලාවේ තවත් එක දේශනාවක් හැටියට සිදු කළ සීලේ ආනිසංස පැහැදිලි කළ මේ උතුම් ධර්ම දේශනාව මේ විදිහට නිමා කරමු. පින්නතුනි, ධම්මනදීතිත්ත ධර්ම දේශනා මාලාවේ අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරනු ලබන්නේ කුරුණෑගල මල්කඩුවාවේ පදිංචි පියදාස ඒකනායක මහත්මයා සහ සුමනා ඒකනායක මහත්මිය විසින් උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. ජනවාරි මාස 11 වන දින උපන් දිනයේ යෙදී තිබූ වෛද්‍ය පබා රසිකා ඒකනායක දියණියට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම, විශේෂඥ වෛද්‍ය ඉන්දික ඒකනායක, වෛද්‍ය ප්‍රබුද්ධිකා කුලසිංහ, නිමන්ති ඒකනායක, සස්මිදු ඒකනායක හා නවිදු ඒකනායක දූදරු මුණුබුරන්ට ආශිර්වාද කිරීම, ධර්ම දේශනේ සිදු කළ ගෞරවනීය ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුවය හා දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීම, බෞද්ධ මාධ්‍ය ජාලයේ සියලුම දෙනාට රත්නත්‍රි ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම, ධර්ම ශ්‍රවණය කළ අප සැමට කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම සඳහාත් කල්යාණ මිත්‍ර දේශප්‍රිය මහත්මයා ප්‍රියංකා රණසිංහ මැතිණිය සහ දූ දරුවන්ටත් රත්නත්‍රි ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීම, ධර්ම ශ්‍රවණය කළ සියලු දෙනාගේ නමින් මියගිය සියලුම පින් බලාපොරොත්තු වෙන ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කිරීමත්, පියදාස ඒකනායක මහත්මයාගේ සහ සුමනා ඒකනායක මහත්මියගේ උතුම් බලාපොරොත්තු අතර සිහිපත් කරලා තියෙනවා. ඒ දෙපළ විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා,
ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රයේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. ඊ타ම ඉක්මන් භවයක සැප සහිත ප්‍රතිපදාවෙන් කෙටිම කාලයකින් පහසුම ආකාරයෙන් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ සියලු පුණ්‍ය සම්භාර ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ අප සියලු දෙනා කෙරෙහිම සිටින් එවතුම් සාධර්ම දේශනාව සිදු කළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ අප සැමටත් මේ උතුම් ධර්ම දේශනාව උතුම් වූ නිර්වාණය පිණිස හේතු වාසනා වේවායි අපි සියලු දෙනා සාදුනාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒ ප්‍රාර්ථනා සමගින් බෞද්ධ නාලිකාවේ මහනුවර අස්ගිරි ගෙඩිගේ රජමහ විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය මධ්‍යස්ථානයේ මූලිකත්වයෙන් ඔබ වෙතගෙන ධම්මනදී තිත්ත ධර්මදේශනා මාලාවේ තවත් එක් සධර්ම දේශනාවක් මෙලෙස නිමවට පත්වනවා. පින්වත් ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.